ආයුබෝවන් කිව්වා. මම SD Sumana Wickrama. මම පාරම්පරික කර්මාන්ත ශිල්පියෙක්. පියාගෙන් පැවතෙන කර්මාන්තය තමයි දැනට කරගෙන යන්නේ. අපිට වෙළඳ පොළ නම් ටිකක් අඩුයි, ටිකක් කියන්නේ හොඳටම. ඒක හරි ගස්ස ගන්න තමයි මේ ධෛර්යවන්ත වෙන්නේ. ආයුබෝවන්, මගේ නම පුෂ්ප ඇලෙක්සැන්ඩර් හේවවසම්. මම තමයි මේ බීරු රේන්ද පන්ති උපදේශිකාව විදිහට වැඩ කරන්නේ. අපි බීරු රේන්ද කර්මාන්තය ඇත්තටම ගිලිහී යමින් යන කර්මාන්තයක්. ඒ කර්මාන්තය නගා සිටුවීමට බ්‍රවුන්ස් හෝටල් ජාලය තුල අපේ මේ නිර්මාණ අලෙවි කර ගැනීමට දක්වන සහයෝගය ගැන සහ තවත් අපේ මේ ජාතික ශිල්ප සභාව මගින් අපි වෙත දක්වන ලද සහයෝගයටත් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ආයුබෝවන්, මම KM Deepal Jayasinghe. මගේ වෘත්තීය ලී කැටයම් කලාව. දැනට අවුරුදු 35ක් පමණ මේ ක්ෂේත්‍රයේ මං නියැලෙනවා. ලෝක සංචාරක දිනය නිමිති කොටගෙන කරන මේ ක්‍රියාදාමය ඇත්තටම අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. දේශීය නිෂ්පාදන විදේශිකයන්ට අලෙවි කිරීමට අවස්ථාවක් ලබා දීම ගැන බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා බ්‍රවුන්ස් හොටෙල් සමූහයට. ආයුබෝවන්, මම ජීජී නන්දාවති. සේසත් කර්මාන්තය මේ ලෝකෙ කොහේවත් තියෙන කර්මාන්තයක් නෙමෙයි. ඒක තියෙන්නේ උණවේරුව ගම්මානේ පමණයි. තරඟවලට සහභාගි වුණා, සම්මාන ගත්තා. රටවල් දෙකක ගියා මම. 2012 රජ සම්මාන අරන් දිල්ලි ගියා. 2018 ඉන්දුනීසියාවේ ගියා. ලෝක සංචාරක දිනය වෙනුවෙන් බ්‍රවුන්ස් හොටෙල් ආයතනයත් ජාතික ශිල්ප සභාවත් සම්බන්ධ වෙලා ඉදිරිපත් කරන වැඩසටහනට මමත් මගේ නිර්මාණත් එක්ක සම්බන්ධ වෙනවා එදාට..